සතුටු වෙන්න එපා බෝම්බයක් කියලා. යකෝ බෝම්බයක් ඒක. එන බය ගන්න. අනේ බේරගන්න. අපි බේරගන්න. බෝම්බේ දාලා තියෙන අපි බේරගන්න. කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. මුලින්ම අපි සංසුන් වෙන්න. අපි සංසුන් වෙන්න. හරිද? හරි. ඇස් දෙක පියාගෙන. ඇස් දෙක පියාගෙන. හරි. හොඳ හුස්මක් ගනින්. නහයෙන්ද? නෑ ඉතින් වෙනම් මොකෙන්ද? හොඳ හුස්මක් ගන්න. හරි. දැන් සෙමෙන් වාතය පිට කරන්න. මෙතන කමක් නැද්ද? කමක් නෑ. අයියෝ ඒ වාතය නෙමෙයි පිට කරන්න කිව්වේ. ගත්ත හුස්ම ටික පල්ලෙහා දාපන්. හුස්ම හිර කරන් ඉද්දි ගියේ. දාපන්. හරි. දැන් සෙමෙන් මෙනෙහි කරන්න. ඔබගේ නාස්පුඩු හරහා වාතය ඇතුල් වෙනවා. ඇතුල් වෙනවා. පිට වෙනවා. ඒ සමගම ඔබේ සිත සංසුන් බවට පත් වෙනවා. මෙතන ආනාපාන සති භාවනාව කරන්නද තියෙන්නේ? අතන බෝම්බයක් තියාගෙන මෙතන පිස්සු නෑ. බෝම්බේ මොකද කරන්නේ? කෑ ගහපන්, කෑ ගහපන්. බේරගන්න. අපි බේරගන්න. ඒ කවුරු හරි ඉන්න යන්න එපා. ඒ මොකෝ බං?.